Habibi, come to Dubai. Mostly roaming up YouTube channel kita hamong sahdren pilihan lah. Jadi, api ada tuh di ini kita mana pun. Apne ini nih airport tik. Ada room kerana ni internationally. Jadi, ada thamai api Dubai tour kita tanggal ni. Dan kalau pandir dekha marai, api flight tik 4:30 kita ni. Api jadi tiket book kerja istri aku memangkia ana video kat itu. Api itu hari awal saya pergi fly kerana ni, tengah pe third time ni international trip ke China, exciting ni. Hari, api yang istilah tu, api gate kami tiang non lang, kemudian tapai dekat kita api ni tu ni ni berdua, mang updates tu saya rasa. Api mepar travel kerana select kere Etihad kene airline meka, meka yanne Abu Dhabi world. Abu Dhabi kene Dubai world, apa tu tiene city kene, itu ngapa tu Abu Dhabi tu Dubai travel kerana mana? Me airline meka select kere kene reasons, mang istirah di kene video ike. Ini ngapa masa dekat kita calling lagi tickets book kere puni sa, apa tu 90,000 sama return ticket teka hambone with luggage, 25 kg luggage plus 7 kg hand luggage. Meals included day ticket kata and free shuttle service kak included Abu Dhabi to Dubai travel kerana tapi Dubai to Abu Dhabi enna tapi enna dawasata pandar ni sah hodrim nidi matai eti ting amaren take off kena kan negit lain dala api punci langkau tiket tiket pain ni natu ya nak balang hitia hume dala ting kaya dek kaking meter pasti meals serve kerana patangat tau fully booked flight tak kita tipe. Api tu itu yang tiket tiket include ni meal lekar meva thamai tipe croissant yang kaki tipe, tu kuda fresh cut fruits tipe, tu kuda mama apple juice yang kaki gatta, amma tea yang kaki gatta ni saya kira fresh milk and sugar di la tipe. Main course yang kaki di la tipe milk rice, chicken curry and seaweed sambal thamai. Eka tu kuda dessert tiket tu tipe, eka ni kang cheese ke, eka kuda ni kang curd butter, ni kang seaweed blueberries sauce yang kaki dalah lagi, lagi amma tu item mat tipe dessert tiket. Iti kami take off kalau pada dekat kami king tu nak king wajib bal nak kita 11 na petang hari ni tipe. Asa hari mana senai pada, tengok kita pernah tiap hari fly kerana valley convoy 2D. United Arab Emirates kian ni, iti kan tar ikhlas pura tak ni. Iti kami pernah tiap kan tar bal dah pernah tiada. Iti kami tu screens tipe mana tiap hari apa kau ini kita locate kerana tiap hari. Ibu na tapi Abu Dhabi world 2D fly kerana kita mandarang kat tempat Ferrari world 2D kuat pernah tiada bal. Orang netim pernah hatra amar ke wajib journey ke impas se, api api dah international airport dekat Zayed international airport dekeng land kelak. Hi guys, api dah ingin ni Abu Dhabi airport dekeng. Hari berlasana hari bulu kui airport dekeng. Api Abu Dhabi itu awal titi hat fly kerana Abu Dhabi itu hindai api Abu Dhabi airport awal, but tapi yang ni langgat itu yang awal Dubai itu muka tapi final destination ni Dubai hinda. Then mentering enai titi hat enai itu egolo free shuttle service sekap dengan awal Abu Dhabi to Dubai. But titing api kesini naya lain hinda api pick kerana api free shuttle lagi use kerana ha. Plus Sheikh Zayed Grand Mosque kebalan none, ikamai Abu Dhabi itu fly ker Abu Dhabi dan Dubai yang reason ni ker. Anitri saya nak kita comparatively itu had airline tiket tengah aduh na. Itu yang api gini balamu mana tu beri kira. Tang dalam apa dah ayat halai api relations lagi kini na itu yang api efek tengah awal. Mandanya, mana? Aduh, tapi saya realise, soalnya satisfied me berde, tapi mana country kerja, ham time juga adjust kerana, maksudnya mangge, flightingan berbeli, nama parakul kiki, hiti, watch ke time juga balala,
පැත්තර මම කිව්වා අබුඩාබි පැයක හමාරක් පිටිපස්ස පේනවා කියන අපි උදේම ඇවිල්ලා තියෙනවා මට මේ එතකොට වොච් එකේ ටයිම් කැච්ප් කරනකොට තමයි තේරුනේ මම හිතන්නේ මේ හොඳට එක්සයිටින් වැඩක් තමයි ඒක ටයිම් එක හතර එක එතකොට තමයි ඇඟට දැනෙනවා අපි ඉන්නේ වෙන රටක කියන එක ඔන්න ඉතින් මං සති ගානක් හදපු අයිට්නරි එකේ ෆස්ට් ඇට්‍රැක්ෂන් එක තමයි අපි යන්නේ යන්නේ ඔය ඈතින් පේන්නේ ෂේක් සයිඩ් ග්‍රෑන්ඩ් මොස්ක් එක අබුඩාබි වල තියන්නේ UAE වල තියෙන ලොකුම මොස්ක් එක තමයි මේක ඈතින් පේනවා පරිමම ලස්සනයි හයි ඉතින් අපි ෆස්ට් ඇට්‍රැක්ෂන් එකට යනවා නේ දැන් පිටකර තමයි මට එකක් කිව්වා මොකද කිව්වේ හබීබි කෙනෙක් කරන්න දැන්නේ ඉතින් ඉන්න යන හැටියට හැබැයි ඉන්න මොස්ක් එකට යන්නේ ෂේක් සයිඩ් ග්‍රෑන්ඩ් මොස්ක් එකට යන්නේ ඉතින් ෆුල් කවර් කරන් තමයි යන්නේ පොණ්ඩේ වහන්නත් ඕනේ මම උඩේ කෆ්තාන් එකක් දාගත්ත මොකද ටිගර්ට ඉන්න ඕනේ අපි ඊළඟ තෝචා ගමන් ඉන්නේ කපාක් එකේ යහපතේ දල් පිළිපද අපි මෙච්චරම ඩ්‍රෙස් කෝඩ් එක ගැන වොරි වෙන්න හේතුව තමයි මේගොල්ලෝ වෙබ්සයිට් එකේ හෙන ඇඳුම් ගොඩක් දාලා තියෙනවා මේ වැඳගෙන අතුරට යන්න දෙන්නේ නැහැ කියලා. ඒක තමයි මේන් රීසන් එක මේ ඩ්‍රෙස් කෝඩ් එක ගැන මෙච්චර වොරි වෙන්න. අපි එන්ට්‍රන්ස් එකකින් ආවා ඇතුළට. මේක ඇතුළේ ෂොපින් මෝල් එකක් තියෙන ෂොපින් මෝල් එක පහු කරගෙන තමයි අපිට පාස් එක ගන්න ඇතුළට යන්න තියෙන්නේ. මේක ෆ්‍රී ඇක්සස්. යමක පාස් එක අරගෙන තමයි අපිට ඇතුළට යන්න වෙන්නේ. හබීබි, ඔබයි එකක් අරගමුද? අවුනි. බලමු. මම නම් හිතරම ට්‍රෂ් එකේ නැති වෙයි කියලා මට අවුල කෙන එකක් නෑ ගන්න ඕන වුණොත් අපිට මෙතෙන් ගන්න වෙනවා. මෙතනට ටිකට්ස් ගන්න ඕනේ නෑ බට් ෆ්‍රී පාස් එකක් ගන්න කියෝස් එකක් තියෙනවා ඒකේ ඩීටේල්ස් එක ලැබුල ඇසිස්ට් කරනවා ඒකෙන් එකෙනෙක්ට පුළුවන් පස් දෙනාට ටිකට් ගන්න ඊට පස්සේ ඒකෙන් QR එකක් එනවා ස්ක්‍රීන් එකට ඒක ෆොටෝ එකක් ගන්න අපි ඉන්ට්‍රස් එකට ඒක සබ්මිට් කරනවා ඒකට යන්න වෙනවා එතකොට ඩ්‍රෙස් කෝඩ් කතා එතනින් තමයි කියන්නේ ගිහින් බලමු අපිට ඇතුලේ වීඩියෝ කරන්න පුළුවන් කියලා කිව්වා හැබැයි කතා කරන්න බෑ කියලා කිව්වා සයිලන්ට් ෆිල්මින් විතරයි කියලා කිව්වා පොඩ්ඩක් අය ෆොටෝස් ගන්න පුළුවන් කියලා කිව්වා අතරම කතා කරන්න බැරි නම් මම ඩීටේල්ස් ටික පස්සේ වොයිස් කරන්නම් දැන් ඇතුලට ඉඳ බලන්න එන්ට්‍රන්ස් එකෙන් QR කෝඩ් ස්කෑන් කරාට පස්සේ තමයි සෑහෙන දුරක් යන්න තියෙන්නේ මේක ඇතුලෙන් මම දන්නේ ගියා කිලෝමීටරයක් විතර මම හිතන්නේ ඇවිදින්න තියෙනවා ඇතුලේ දෙපැත්තේම ඔක්කොම ඉන්ෆර්මේටිව් ඉමේජස් තියෙනවා මේකේ ස්ටැබ්ලිෂ් කරපු කාලේ ගැන ෆවුන්ඩර්ස්ලා ගැන එතකොට අරබික් කල්චර් එක ඔහොම ගිහින් ගිහින් යන්තම් අපි ඇතුළට ආවා වීඩියෝ එක තව ඉස්සරහට බලන් යනකොට උඟලන්ට තේරෙයි ඇයි මේ මොස්ක් එකට ග්‍රෑන්ඩ් මොස්ක් කියලා කියන්නේ කියලා. මේකේ තරම්ම ලොකුයි ලස්සනයි. 1996 දී කියනවා මේක හදන්න පටන් ගත්තේ අවුරුදු 11ක් ගිහිල්ලා තියෙනවා මේක හදලා ඉවර කරන්න. මේක හැම ෆීචර් එකකින්ම කියන්නේ ග්ලෝබල් යුනිටි එක. ඒ කියන්නේ ලෝකේ සාමකාමී බව ගැන කියලා කියනවා. දැක්කම පේනවාද චිත්‍රයක් ඇඳලා වගේ හරිම ලස්සනයි වලාකුළුත් එක්ක මේක දවල්ට බලනකොට. මේ මොස්ක් එක ඕපන් කරලා තියෙන 2007 අවුරුද්දේදී ඒ වගේම තමයි මේක හදන්න අමුද්‍රව්‍ය ඒ කියන්නේ raw materials ගෙනාවා කියලා තියෙනවා New Zealand, China, Australia, India, Pakistan, Egypt, Turkey ඒ වගේ රටවල් ගොඩකින් ඒ වගේම තමයි මේකේ architecture එක Mughal, Islamic art and Moroccan art සේරම mix වෙච්ච architecture එකක් කියලා තියෙනවා ඉතින් මං කියවන මේ entire design එකෙම main purpose එකක් තමයි unity එක. එහෙමත් නැත්නම් එකමතුකම් පෙන්නන එක කියලා.
ඉතින් මේ ඇඳලා තියෙන මල්වැල් මැදපෙරදිග කාන්තාරයට ආවේනික වෙච්ච මල්වැල් ජාතියක් කියලා කියනවා. එතකොට මේ දොරවල් වල තියෙනවා තව මල් කැටයන් වගේක්. ඒවා නොදන් හෙමිස්ෆියර් එකේ සදන් හෙමිස්ෆියර් එකේ හැදෙන මල් ජාතියක් කියනවා. ඒ වගේම තමයි මේක හදන්න ගෙන්නලා තියෙන මාබල්ස් රටවල් 37කින් ගෙන්න පුළුවා කියලා කියනවා. අපි ඊළඟට ආවේ මේ මොස්ක් එකේ තියෙන මේන් ප්‍රේයර් හෝල් එක බලන්න. ඒ කියන්නේ මුස්ලිම් බැතිමතුන්, ඉස්ලාම් බැතිමතුන් ආගම කියන්නේ නැන මේන් ප්‍රේයර් හෝල් එකට. මේකේ 7000ක් එකපාර ඇකමඩේට් කරන්න පුළුවන් කියලා කියනවා. ඒ වගේම තමයි මේ තියෙන කාපට් එක හරිම ස්පෙෂල්. මේක අවුරුදු දෙකක් ගියා කියලා කියනවා ඉවර කරන්න මහලා. ලෝකේ තියෙන ලොකුම හෑන්ඩ් නොටඩ් කාපට් එක. ඒ කියන අතින් මහලා නිම කරපු කාපට් එක කියලා. මිනිස්සු 1200ක් මේක මැහුවා කියලා කියනවා. මොබලෝ ඊළඟට මේ දකින්නේ ලෝකේ තියෙන ලොකුම චැන්ඩලියර්ස් හය. මේක UAE වල සශ්‍රීකත්වය පෙන්නන රටේ දිගහ. අප්සයිඩ් ඩවුන්. ඒ කියන්නේ ඔලුවෙන් හිටවුවාම තියෙන හැටි තමයි මේ පේන්නේ. මේක හදලා තියෙන්නේ කැරට් 24 රත්තරන් තහඩුයි ස්වරොස්කි ක්‍රිස්ටල්ස් යූස් කරලා තමයි මේක හදලා තියෙනවා කියලා කියන්නේ. මේක මේන් ප්‍රේ හෝල් එකේ උඩේලා තියෙනවා. එකක් ටොන් 12ක් විතර බරයි කියලාත් කියනවා. ඔහොම තමයි. ඉතින් අපි ෂේක් සයිඩ් ග්‍රෑන්ඩ් මොස්ක් එක බලලා ඉවර කරේ. මාර්ම සෙනගක් හිටියේ. කොච්චර අවුව වුණත්, කොච්චර රස්නි වුණත් ඒක මාර්ම ලස්සනයි. ඉතින් කවුරු හරි යනවනම් අනිවාර්යෙන් බලන්න එන්න. මං ඇතුළේ මුකුත්ම වොයිස් කරේ නෑ, මොකද සයිලන්ට් ෆිල්මින් විතරයි අලාව් කරනවා කියලා කිව්වේ. ඉතින් අපි ඒගොල්ලන්ගේ රූල්ස් වලට රෙස්පෙක්ට් කරන්න බෑ. අනිත් එක ට්‍රයි කරලා බලන්නත් බෑ. මේ නීති හරිම තදයි. ඉතින් අපි එතන එක බලලා එළියට ආවා. මෙතන තියෙන සුවනිය ෂොප්ස් ලස්සන කැමල්ස්ලා ඉන්නවා. එක එක ඒවා හදලා තියෙනවා. අපි ඒ ටිකත් බලාගෙන එළියට ආවා. අපි දැන් තමයි එළියට ආවේ ෂේක් සයිඩ් ග්‍රෑන්ඩ් මොස්ක් එකේ. මම ක්ලිප්ස් එහෙම වොයිස් කළා දායි ගොඩක් කලාවට. මොකද පුත්ම ඇතුලේ කතා කරන්න බෑ. එතන ගහලම් දෙනා හැමතැනම ෆිල්ම් කරන්න, කියන්නේ වීඩියෝ කරන්න පුළුවන් විතවුට් වොයිස් කියලා. සයිලන්ට් ෆිල්මින් විතරයි පුළුවන් කියලා. ඉතින් දැකලා මගේ අවුට්ෆිට් එක ෆුල් හබීබි කෙනෙක් වගේ ඉන්නේ. නැත්නම් ගෙදරට යන්න දෙන්නේ නැහැ. ඇතුළෙදිත් පොඩක් හරි කොණ්ඩෙ පෙවුනොත් හදාගන්න කියලා කියනවා. හිජාබ් එක කොණ්ඩෙ කවර් කරගන්න කියලා. මා කියන්නේ ඒක රිලිජස් ප්ලේස් එකක්. අපි ඒක රෙස්පෙක්ට් කරන්න ඕනි. අපි දල්දා මාලිගාව යනකොට කොට රස්සන් එඳන් යන්නේ වගේ තමයි. ඉංගලන්ත ආගමටත් අපි රෙස්පෙක්ට් කරන්න ඉස්සෙයිති. ඉතින් ඒ විදිහට ඇඳගෙන ගියා. හරිම ලස්සනයි. මම ඔය මස්ක් එකක් දැක්ක පළවෙනි මස්ක් දැක්ක කියන්නේ මස්ක් එක ඇතුළට ගිය පළවෙනි වතාව. Entrance ඔක්කොම ෆ්‍රී. සමහර තැන් වල තියෙනවා ටිකට් එකක් ගන්න ලෙම්පුත් ඕනේ. අපිට ඔන්ලයින් පාසස් ගන්න පුළුවන් එතනදිම. ඒ පාස් එක හැබැයි ෆෝන් එකෙන් ෆොටෝ එකක් අරගෙන QR කෝඩ් එක තියාගන්න ඕනේ. මොකද ගොඩක් තැන් වල තැන් පහකදී වගේ ඒ ඔන්ලයින් පාස් එක බලලා තමයි ඒගොල්ලෝ ඇතුළට යවන්නේ. මෙන්න මේ ක්ලිප් එක මං ගත්තේ අපි ආයේ අබුදාබි ඉඳන් ලංකාවට එන දවසේ. මේ තමයි රෑට මේ මොස්ක් එක පේන හැටි. හරිම ලස්සනයි. සහ මේකේ ලයිටින් සිස්ටම් එක හඳ පායන විදිහත් එක්ක වෙනස් වෙනවා. ඒ කියන්නේ සම්පූර්ණ හඳ තියෙන දවසක විදිහ නෙමෙයි, හඳ බාගට පායලා තියෙන දවසක මේකේ ලයිටින් සිස්ටම් එක පෙන්වන්නේ. ඉතින් ඕගොල්ලෝ යනවා නම් හවස් වරුවක යන්නේ ඕගොල්ලන්ට මේ view එකත් බලා ගන්න පුළුවන්. අපි ඉතින් දැන් මේ ෆස්ට් මීල් එක ගන්න හදන්නේ. අපිට අපි නම් ඩුබයි යන මගේ ඉන්නේ. බිරියානි දෙකක් ගත්තා කාලබලු කොහොමද කියලා. අපි ඉතින් ලන්ච් අරගෙන අබුදාබි වලින් පිටත් වුණා ඩුබායි වලට යන්න. අද හවස අපි යනවා රිවර් ලෑන්ඩ් එකට. ඒකත් තව බලන්න යන්න තියෙන තැන. ඉතින් ඔයගොල්ලෝ මගේ වීඩියෝ එක එන්ජොයි කරා නම් මේකට ලයික් එකක් දාන්න. තාමත් මගේ මොස්ලි රෝමින් YouTube channel එක subscribe කරේ නැත්නම් ඒකත් subscribe කරන්න. අපි ඉක්මනටම ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thanks for watching. Bye bye.